අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ ටිකක් විතර වෙනස් විදිහේ වැඩක්. අපි අද කතා කරන්නේ ප්‍රොක්සි කියන කන්සෙප්ට් එක ගැන. ප්‍රොක්සි කියන එක ඉතින් සමහර විට ගොඩක් අය මේක අහලත් ඇති, සමහර අය අහලා නැතුව ඇති. ඉතින් ප්‍රොක්සි කියලා කියන්නේ මොකක්ද කියලා සරලව කිව්වොත් ප්‍රොක්සි එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපේ ඇනොනිමිටි එක. හරි? ඒ කියන්නේ දැන් අපි අන්තර්ජාලය හෝ මොකක් හරි වෙබ් එක පාවිච්චි කරනවා නම් ඔයාලා දන්නවා අපේ IP ඇඩ්‍රසස් මේ ඔක්කොම දේවල් ට්‍රැක් වෙමින් තියෙන්නේ. ඉතින් එතකොට සාමාන්‍යයෙන් අපි අපේ IP ඇඩ්‍රස් එක හංගන්න. හරි? ඒ කියන්නේ ෆේක් IP එකක් වගේ දෙයක් පෙන්වන්න අපි ඒකට කියනවා IP spoofing කියලා. ඉතින් අන්න ඒ වගේ මෙතඩ් වලට පාවිච්චි කරන ප්‍රසිද්ධ මෙතඩ් එකක් තමයි මේ proxy කියලා කියන්නේ. ඉතින් ඔයාලා දන්නවා මේ වගේ අනිත් මෙතඩ්ස් ගැන. උදාහරණයක් විදිහට VPN ගැන මීට කලින් අහලා ඇති අනිවාර්යයෙන්ම. ඉතින් මේ VPN එක වගේ තමයි proxy කියන එකත්. හැබැයි VPN එක තරම් මේක ඇඩ්වාන්ස් දෙයක් නෙමෙයි මේක සරල දෙයක්. පොඩි කන්සෙප්ට් එකක් මේක තියෙන්නේ. ඉතින් අපි කතා කරමු මුලින්ම proxy ගැන කොහොමද proxy එකක් වැඩ කරන්නේ සහ proxy අපි ප්‍රැක්ටිකලි පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ඉස්සරහට අපි දිගටම කතා කරගෙන යමු. ඊට පස්සේ අපි VPN ගැන සව ටෝ network එක ගැන මේවා ගැනත් තව ඉස්සරහට කතා කරගෙන යමු. ඉතින් අපි අද කතා කරන්නේ proxy කියන එක ගැනනේ. එතකොට අපි බලමු proxy එකක් වැඩ කරන්නේ කොහොමද කියන එක මුලින්ම කතා කරලා බලමු. හරි. දැන් මම මෙතන ගන්නවා මෙන්න මෙහෙම. මෙතන ඉන්නවා අපි. මෙයා තමයි user. මෙතන user කෙනෙක් ඉන්නවා මේ තමයි අපි. ඊට පස්සේ අනිත් පැත්තේ තියෙනවා වෙබ් සර්වර් එකක්. එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් තියෙනවා එහා පැත්තේ. හරි. මේ විදිහට තියෙනවා. මේක වෙබ්සයිට් එකක්. එතකොට සාමාන්‍යයෙන් අපි මේ වෙබ්සයිට් එකත් එක්ක ගනුදෙනු කරනකොට සිද්ධ වෙන්නේ සාමාන්‍යයෙන් මේ යූසර් විසින් මේ වෙබ්සයිට් එකට රික්වෙස්ට් එකක් ගන්න ඕනේ. වෙබ් සර්වර් එකෙන් රික්වෙස්ට් එකක් කරන්න ඕනේ. අපි ඒකට කියනවා වෙබ් රික්වෙස්ට් එකක්. එහෙම නැත්නම් HTTP රික්වෙස්ට් එකක් කියලාත් කියනවා. කොහමද අපි රික්වෙස්ට් එකක් කරන්නේ මේ? ඒ කියන්නේ එක ඉල්ලීමක්. හරි. අපි රික්වෙස්ට් කියලා ගමුකෝ මෙතන. ඉල්ලීමක් කරනවා මේ වෙබ් සර්වර් එකෙන් මෙන්න මේ අදාළ මේ වෙබ් පේජ් එක මට එවන්න කියලා යූසර් ඉල්ලීමක් කරනවා. යූසර් කියලා කියන්නේ ඇත්තටම මේක වෙබ් බ්‍රවුසර් එක. Firefox, Google Chrome වගේ වෙබ් බ්‍රවුසර් එකෙන් තමයි මේ ඉල්ලීම කරන්නේ. එතකොට ඒ ඉල්ලීම වෙබ් බ්‍රවුසර් එක විසින් වෙබ් සර්වර් එකට කරනවා. ඊට පස්සේ වෙබ් සර්වර් එක කරන්නේ මොකක්ද? එයා ගාවේ වෙබ් පේජ් එක තියෙනවා නම් එයා කරන වැඩේ ඒ වෙබ් පේජ් එක මේ යූසර්ට එහෙම නැත්නම් වෙබ් බ්‍රවුසර් එකට යවනවා. අපි ඕකට කියන්නේ රෙස්පොන්ස් එකක් කියලා. අපි වෙබ් වලදී කියන එකට කියනවා වෙබ් රෙස්පොන්ස් එකක් එහෙම නැත්නම් HTTP රෙස්පොන්ස් එකක් කියලා කියනවා. ඉතින් මෙහෙම තමයි සාමාන්‍යයෙන් මේක වැඩ කරන්නේ. අපි එදිනදා වැඩ කරද්දී. එතකොට ඔයාලා දන්නවා තව දෙයක් මෙතන අපිට තියෙනවා IP address එකක්. මම නිකන් උදාහරණයක් විදිහට ගන්නකො මෙහෙම IP එකක්. මේක තමයි මගේ IP එක. ඒ වගේම වෙබ් සර්වර් එකකට තියෙනවා IP එකක්. ඒ වහරහාන් මේක කනෙක්ට් වෙන්නේ. මෙයාට තියෙනවා IP එකක්. එතකොට අපි මේ වෙබ්සයිට් එකත් එක්ක ගනුදෙනු කරනකොට මොකද වෙන්නේ? අපේ IP ඇඩ්‍රස් එක මෙන්න මේ අපේ ඇත්ත IP ඇඩ්‍රස් එක මේගොල්ලෝ ගාව ලොග් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ ආපු වෙලාව මෙයා මොන පේජ් වලටද ගියේ මේ ඔක්කොම දේවල් මේක සටහන් කරගන්නවා. අන්න එතකොට මොකද වෙන්නේ අපේ ප්‍රයිවසි එක පොඩ්ඩක් අඩුවීමක් වෙනවා. ප්‍රයිවසි එකේ පොඩි ගැටලුවක් එනවා. හරි? ඉතින් ඔන්න ඕක නැති කරගන්න තමයි අපි ඇනොනිමිටි මෙතඩ් වගේ දේවල් පාවිච්චි කරන්නේ. ඇනොනිමිටි කියන එක. හරි? ඇනොනිමස් මෙතඩ් පාවිච්චි කරන්නේ අපේ ප්‍රයිවසි එක ආරක්ෂා කරගන්න. ඒ කියන්නේ අපි ඕනවට වඩා එක්ස්පෝස් වෙනෝනේ. ඒ කියන්නේ අපි මේ දේ කරේ අපි නෙමෙයි කියලා අනේ ඒ කියන්නේ මේක අපි කරේ නෑ වගේ හංගන්න තමයි සාමාන්‍යයෙන් අපි මේ ඇනොනිමිටි මෙතඩ්ස් පාවිච්චි කරන්නේ. එතකොට කොහොම තමයි සාමාන්‍යයෙන් වැඩ කරන්නේ. ඉතින් ඊට පස්සේ අපි බැලුවොත් මෙතන හරි අපි ආයි ගමුකෝ මෙතන මේ IP address එක 1.1.1.1 මෙතන IP එක 2.2.2.2 කියලා ගන්නවා. එතකොට අපි මේකෙදි මේ proxy කියන සර්විස් එක පාවිච්චි කරාම proxy එකේදී වෙන්නේ මොකක්ද? මේ අපි දෙන්න අතර මැදට මේ user විසින් කරන වැඩක් මේක user කරන වැඩේ අතර මැද තියෙන සර්වර් එකක් පාවිච්චි කරනවා. මේක විශේෂ සර්වර් එකක්. අපි ඒ සර්වර් එකට කියනවා proxy සර්වර් එකක් කියලා. proxy සර්වර් එකක් කියලා අපි මේකට කියනවා. එතකොට මේ proxy සර්වර් එකටත් IP address එකක් තියෙනවා. අපි හිතමුකෝ ඒකේ IP එක මේකයි කියලා. ඔය විදිහට තියෙනවා. එතකොට proxy එකක් පාවිච්චි කරොත් මොකද සිද්ධ වෙන්නේ? ඔයා මොකක් හරි වෙබ් එකකින් මේ වෙබ්සයිට් එක රික්වෙස්ට් එකක් කරනකොට මේක කෙලින්ම මේ වෙබ් සර්වර් එකට යන්නේ නැහැ. ඒක ඒ වෙනුවට මොකද වෙන්නේ? මේ යූසර් විසින් මේක මේ proxy සර්වර් එකට තමයි යවන්නේ. ඊට පස්සේ proxy සර්වර් එක විසින් මොකද කරන්නේ? මේක මේ වෙබ්සයිට් එකට යවනවා. ඕක තමයි රික්වෙස්ට් එක. ඊට පස්සේ රෙස්පොන්ස් එක වෙනකොටත් ඒත් එහෙමයි රෙස්පොන්ස් එක එවන්නේ proxy සර්වර් එකට එවන්නේ. proxy සර්වර් එක විසින් මොකද කරන්නේ? යූසර්ට ආයි රෙස්පොන්ස් එක එවනවා මේ විදියට.
ඉතින් ඔන්න ඔහොම තමයි ප්‍රොක්සි සර්වර් එකක් අපි පාවිච්චි කරාම මේ දේ සිද්ධ වෙන්නේ. එතකොට මේකේ තියෙන වාසිය තමයි ඇනොනිමිටි පැත්තෙන් මේකේ තියෙන වාසිය තමයි වෙබ්සයිට් එකට පෙන්වන්නේ මෙන්න මේ IP ඇඩ්‍රස් එකෙන් තමයි මේ රික්වෙස්ට් එක ආවේ කියලා. කියන්නේ මේ IP ඇඩ්‍රස් එකෙන් තමයි මේ කෙනා මේ වෙබ්සයිට් එකට පිවිසලා තියෙන කියන එක තමයි මේ වෙබ් සර්වර් එකට තේරෙන්නේ. ඒ කියන්නේ අපේ ඇත්ත IP ඇඩ්‍රස් එක මෙතන එක්ස්පෝස් වෙලා මේ ඇත්ත IP එක අපේ හැංගිලා තියෙන්නේ. එතකොට අපේ ඇත්ත IP එක මෙතනදී එක්ස්පෝස් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඕක තමයි ප්‍රොක්සි සර්වර් එකේ තියෙන වාසියක් විදිහට අපිට සලකන්න තියෙන්නේ. ඊට පස්සේ අපි මේකේ අවාසියත් පොඩ්ඩක් මේ එක්කම කතා කරලා ඉමු. මොකද ඊට පස්සේ අපි ප්‍රැක්ටිකල් එකේදී ප්‍රැක්ටිකලි මේක කරන්න හැටි කතා කරමු. අපි මේකේ අවාසියත් පොඩ්ඩක් කතා කරලා ඉමු. දැන් මොකද කෙනෙක් හිතන්න පුළුවන් ඔය ප්‍රොක්සි සර්වර් එකක් පාවිච්චි කරාම 100%ක්ම ඇනොනිමස්ද? ඒ කියන්නේ 100%ක් වගේ ප්‍රයිවසි ආරක්ෂා වෙනවද? මේ වෙබ්සයිට් එකට ක්‍රමයක් ඇත්තම නැත්නම් මේක හම්බාගෙන ඉන්න කියලා. එහෙම ප්‍රශ්නයක් ඉන්න පුළුවන්. හරි. ඇත්ත තමයි ඔයා ප්‍රොක්සි එකක් VPN එකක් මේ මොනවා පාවිච්චි කරත් ඔයාව 100%ක් ප්‍රයිවසි 100%ක ප්‍රයිවසි එකක් ඔයාලට කොහෙත්ම ලැබෙන්නේ නැහැ. මොකද මේවා ට්‍රේස් බෑක් ගැන මේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු මේක ට්‍රේස් බෑක් වෙන්නේ කොහොමද කියලා. හරි මෙන්න මෙහෙම දෙයක් වෙන්න පුළුවන්. මේ වෙබ් සර්වර් එක දැන් නිකන් හිතන්නකෝ මේ යූසර් හැකර් කෙනෙක් කියලා. මෙයා යම්කිසි මේ වෙබ්සයිට් එක හැක් කරනවා, ඇටැක් කරනවා. එතකොට මෙයාලා මොකද කරන්නේ? මෙයාලට පුළුවන් මේකට නීතිමය මාර්ගෙන් ඒවට පියවර ගන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? මෙයාලට මේ IP ඇඩ්‍රස් එක හොයාගන්න බැරි වුණාට එයාලා දන්නවා මේ ඇඩ්‍රස් එකෙන් තමයි මේ ඇටැක් එක වුණේ කියලා. හරි. එතකොට එයාලා මේ බලනවා මේ මොකද්ද මේ IP ඇඩ්‍රස් එක. එතකොට එයාලට තේරෙනවා බලපු ගමන් මේක ඇත්ත IP එකක් නෙමෙයි. එහෙනම් මේක ප්‍රොක්සි එකක IP එකක්. ඊට පස්සේ ඒගොල්ලෝ කරන වැඩේ බලනවා මේ ප්‍රොක්සි IP එක IT මොන ප්‍රොක්සි කම්පැනියක්ද කියලා බලනවා. මොකද මේ ප්‍රොක්සි දේවල් මේවා දෙන්නේ කම්පැනි වලින් රෙජිස්ටර් කරපු කම්පැනි වලින්. අන්න එතකොට මොකද කරන්නේ? මෙන්න මේ කම්පැනිය මේගොල්ලෝ අය මොකද කරන්නේ? මේ කම්පැනිය හොයාගෙන යනවා. හරි. මේ කම්පැනිය ප්‍රොක්සි සර්වර් එක කම්පැනිය හොයාගෙන යනවා. එතකොට මොකද සිද්ධ වෙන්නේ? දැන් මේක නිකන් කෙනෙක් කිව්වර දෙන්නේ නැහැ. හැබැයි අර කෝට් ඕඩර් එකක්. ඒ වගේ දෙයක් අරගෙන නීතිමය පැත්තෙන් හරි විදිහට ආවොත් මේ ප්‍රොක්සි සර්වර් එකට අදාළ කම්පැනියට සිද්ධ වෙනවා අකමැත්තෙන් වුණත් මේ දේවල් වලට අදාළ ඩීටේල්ස් දෙන්න. මොකද ඒගොල්ලෝ මේ හැම දෙයක්ම සටහන් වෙලා තියෙන්නේ. මොකද මේ ප්‍රොක්සි සර්වර් එක දන්නවා මේ ඇත්ත IP එක. ආවේ කොයි වෙලේද මොනවද කරේ ඒ ටික දන්නවනේ. එතකොට මොකද කරන්නේ? ප්‍රොක්සි සර්වර් එකට මේ අදාළ පුද්ගලයාව එක්ස්පෝස් කරන්න සිද්ධ වෙනවා. හරි. අන්න ඒකින්ද තේරුම් ගන්න මේ කිසිම එකක VPN එකත් එහෙමයි. මේ කිසිම එකක 100%ක ප්‍රොටෙක්ෂන් එකක් අපිට දැක ගන්න අමාරුයි. ඉතින් ප්‍රොක්සි සර්වර් එක ගත්තාම සාමාන්‍යයෙන් ප්‍රොක්සි සර්වර් එක අපි ඇනොනිමිටි මෙතඩ්ස් වලින් ටිකක් පහළම ලෙවල් එකක තියෙන එකක් විදිහට තමයි සලකන්නේ. ඒ කියන්නේ මේක හරි සරලයි. හරි හරිම සරල දෙයක් විදිහට තමයි සලකන්නේ. සහ මේකේ තියෙන වාසි තමයි ගොඩක් වෙලාවට ප්‍රොක්සි සර්වර් අපිට ෆ්‍රී ගන්න පුළුවන්. ගොඩක් ප්‍රොක්සි සර්වර් ෆ්‍රී පාවිච්චි ගන්න පුළුවන් VPN වගේ නෙමෙයි. VPN ගැන අපි වෙනම කතා කරමු. අනිත් එක තමයි සමහර මේ ප්‍රොක්සි සර්වර් අපි සාපේක්ෂව බැලුවාම ස්පීඩ් එක පොඩ්ඩක් වැඩි අනිත් ඒවාට වඩා. ඒ කියන්නේ සාමාන්‍ය VPN වගේ එකට වඩා මම කියන්නේ සාපේක්ෂව බලද්දී ප්‍රොක්සි සර්වර් එක ස්පීඩ් එක සාමාන්‍ය VPN එකට වඩා ඉහළ මට්ටමක තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට ප්‍රොක්සි සර්වර් පාවිච්චි කරන්න මිනිස්සු පෙළඹෙන්නෙත් මෙන්න මේ වගේ හේතු නිසා මේක ස්පීඩ් එක නිසා. හරි. ඕක තමයි ප්‍රොක්සි සර්වර් ගැන අපිට කතා කරන්න තියෙන්නේ. අපි ඊගා වීඩියෝ එකේදී බලමු. ප්‍රැක්ටිකලි අපි ප්‍රොක්සි සර්වර් එකක් පාවිච්චි කරන්නේ කොහොමද? හරියටම IP ඇඩ්‍රස් එකෙන් වෙනස් වෙනවද? ඒ ටික අපි ඊගා වීඩියෝ එකේදී කතා කරලා බලමු.